Galé, on São Paulo what. Yeah. ගෙව්වට උන්නේ කම නලාවක් මේක කලාවක් බං මේක කලාවක් කොපි කළේ නෑ කාවවත් අත්දැකීම පළ පුරුද්ද කළ පුරුද්ද අපි තම කාරයෝ මේකේ කලාකාරයෝ දෙනම් කිව්වට දිවුරලා වොරන්ටි අපි නම් දන්නව උන්ගේ මම රිසි අඩුවට ලාභෙට ගෙන්නන චයිනා කොපි එල්ලඩ යනවලු පැයකට කරගන්නට ගැපි. කඩම් වැටුනම අපිව හොයන් එන්න එපා උස්සනව එතකොට අපිත් ගණන්. 10ට 20ට 50 ලොබ කරන් සිවිලිම අඩුවට ගැහුවව බලන්. වැටෙනවා කොළුව ඔළුව බලන්. සිවිලිමක් තියා ඇන යන් හරියට ගහන්න දන්නේ නැති අය. යෝ එලි වෙනකොට හන්දියේ කොඩයක් දාලෝ. සතියේ ගොල්ලය බාසෙන් කරලා දෙන්නවනේ අපට සිරි වෙන්න පොරටෝ. කස්ටමර්ලා යන්න කොර වෙලා මේවට ඇඳිලා නහෙනු තඩන් එන්න එපා. එතකොට අපි දෙන රිපෙයාර් බිල් එක මාර ගණන්. ගානට නූලට තිතට වඩින්නේ ප්‍රමිතිය අනුවයි වැඩ කිඩ දෙන්නේ. කාලෙට තාලෙට ගලපලා ගන්න තැනට සුදුසු ඩිසයිනුයි ගහන්නේ. ගැලවෙන කඩම් වැටිලි නෑ ඔරිජිනල් බඩුනේ දාලා තියෙන්නේ. නැත්තම් කොහමද හලෝ 15 වසරක වොරන්ටි දෙන්නේ? මෙච්චර අඩුවට කොලඩි අපේ තියන් යනවනේ තව වටේ හොයන් ආසද වට ගන්න ඔලුවටම කොඩං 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 කොඩං. කළුවට සුදුවට ලිවල පාටට බොක්ස් එක ස්වැප් එක 2x2 ඇතුළට අගුවට ගැලපෙන විදියට ඩිසයින් එක කළා ලයිට් මැචින්. මතකද කිව මචං මේක කලාවක් ඕ බං මේක කලාවක්. රැවටෙන්න එපා ඊයේ පෙරේදා පිපුණ හතු වලට අවුරුදු විතරක් 12ක් වෙනව නෙමේ කලාව මට දැන් හොඳට පදන්. හොයපන් බලපන් ආයෙත් අහපන් නොදන්න දෙයකට 88යි 33 ගහපන්. අපෙන් නොකෙරුවා තරහක් නෑ බං මිල වගේම කොලටි හොයපන් පදුරට ගැව්වා දිසි වෙන තරමට කොමු පැණි නාම් වතර වටින් අපේ කොලටියට ඊට වඩා අඩුවෙන් කරන එකෙක් හොයලා දියම් මට පුළුවන් නං. කෑමට උන්නේ කම කලාවක් දැක කලාවක් අපට කලාවක් කොපි කළේ නෑ.